Gihan brother YouTube channel එකත් එක්ක එකතු වෙනවා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අවට වටපිටාවෙන් අමුතු ශබ්ද ඇහෙන්න පුළුවන්. ඒ කියන්නේ වැස්සේ සවුන්ඩ් එකක්, ජල ගන්න සවුන්ඩ් එකක්, මගේ ජැක් එකේ ප්‍රශ්නයක් තියෙනවා කැමරාවේ. ඉතින් ඒ වගේ ගොඩක් ශබ්ද ඇහෙන්න පුළුවන්. ඔයාට නමුත් හොදට කියන දේ ඇහෙන විදිහට කිසිම ප්‍රශ්නයක් නැතුව වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් අර දේවල් ගැන සමාවන්න අපි කෙලින්ම යමු වීඩියෝ එකට. මේ Gihan brother YouTube channel එකේ අලුත් වීඩියෝ එකක්. මම Gihan චාරුක. කලින් මට ආව මෙන්න මේ විදිහට ඊමේල් එකක්. ඉතින් මම මේක Google Translate හරහා ට්‍රාන්ස්ලේට් කරගත්තා. මොකද මට මේක ආවේ ඉංග්‍රීසි වලින්. මට විතරක් නෙවෙයි YouTube ඉන්න YouTube channel කරන හැමෝටම මේ ඊමේල් එක ඇවිත් තියෙනවා. නමුත් ඔයක නොසලකා හරින්න ඇති. කවන්න වීඩියෝ එක බලනවා නම් අපි බලමු වීඩියෝ එකේ මොකද්ද මේ කියලා. ඉතින් YouTube එකේ මෙන්න මේ විදිහට කියනවා. 2022 ජනවාරි 5 වෙනිදා අපි අපගේ සේවා නියම යාවත්කාලීන කරමින් ඔබ සේවාව භාවිතා කරන විට අපේක්ෂා කළ යුතු දේ පැහැදිලි කර ගැනීමට සහ තේරුම් කර ගැනීමට පහසු කරන්නෙමු. මෙම වෙනස්කම ඔබ YouTube භාවිතා කරන ආකාරය කෙරෙහි බලපාන්නේ නැත. ඔබට මෙහි වෙනස්කම් සහ යාවත්කාලීන කළ නියමවල සාරාංශයක් සමාලෝචනය කළ හැක. බැලූ බැල්මට මෙම යාවත්කාලීනය ආවරණය කරයි. අපේක්ෂා කළ යුතු දේ පිළිබඳ වඩාත් පැහැදිලි බවක් අපි වෙනස් කිරීම සහ යාවත්කාලීන කිරීම සිදු කිරීමට හේතු සහ උසස් දැනුම් දීම් පිළිබඳ වැඩි විස්තර ඇතුළුව අපගේ සේවාව දියුණු කරන වැඩි දියුණු කරන සහ යාවත්කාලීන කරන ආකාරය පිළිබඳ වඩාත් විනිවිද භාවයක් ලබා දෙන්නෙමු. අපි ඔබට සපයන්නෙමු. වැඩි දියුණු කළ කියවීමේ හැකියාව සඳහා සාමාන්‍ය යාවත්කාලීන අපගේ නියමයන් නීත්‍යානුකූල ලියවිල්ලක් ලෙස පවතින අතර ඒවා තේරුම් ගැනීමට පහසු කිරීම අපගේ උපරිමය කර ඇත. තේරුම් ගැනීම පහසු කිරීමට අපගේ උපරිමය කර ඇත. මෙයට සමහර කොටස් ප්‍රතිසංවිධානය කිරීම, වරහන් ඇතුලේ ගිනුම් අත්හිටවීම සහ අවසන් කිරීම වැනි සහ අනෙක් ඒවා නැවත වෙනස් කිරීම, නැවතත් වරහන් ඇතුලේ මෙම ගිවිසුම වෙනස් කිරීම වැනි ඇතුළත් වේ. ප්‍රජා මාර්ගෝපදේශ වැඩ වර්ධන ක්‍රියාවලිය ඇතුළත් කිරීම YouTube ඔබේ භාවිතය සෑම විටම ප්‍රජා මාර්ගෝපදේශ සහ එහි වැඩ වර්ධන ක්‍රියාවලියට යටත් වේ. නමුත් අපි දැන් විනිවිදභාවය වැඩි කිරීම සඳහා ප්‍රජා මාර්ගෝපදේශ වර්ජනයේ තොරතුරු නියමවල පැහැදිලිව ඇතුළත් කරන්නෙමු. ප්‍රජා මාර්ගෝපදේශ වර්ජන ක්‍රියාත්මක වන ආකාරය හෝ නාලිකාවකට හෝ අන්තර්ගතයකට වර්ජනයක් ලැබිය හැකි විට කිසිදු වෙනසක් නොමැත. කරුණාකර ඔබ කොන්දේසි වලට යාවත්කාලීන කිරීමට වග බලා ගන්න. මෙම දිනයෙන් පසුව YouTube භාවිතා කිරීම දිගටම කරගෙන යාමෙන් ඔබට යාවත්කාලීන කළ නියමයන්ට එකග වේ. සටහන: ඔබේ දරුවාට YouTube Kids භාවිතා කිරීමට ඉඩ දෙන්නේ නම් හෝ ෆැමිලි ලින්ක් කරහා ඔබේ දරුවාගේ YouTube භාවිතය කළමනාකරණය කරන්නේ නම් මෙම වෙනස්කම ගැන ඔවුන් සමග කතා කිරීමට මොහොතක් ගත කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ඊමේල් එක ඇවිත් තියෙන්නේ හැමෝටම. 2022 ජනවාරි 5 වෙනකොට කියන්නේ මේ දේවල් වෙයි. ඉතින් ගොඩක් ලොකු අප්ඩේට් එකක් YouTube එක කරන්න යන්නේ. සාමාන්‍ය මේ වගේ අප්ඩේට් එකක් ආවට මේ වගේ ඊමේල් එකක් එනවා අඩුයි. හැබැයි මම හැම ඊමේල් එකකටම ලොග් වෙලා බැලුවා. මගේ හැම ඊමේල් එකකටම මේක ඇවිත් තිබුණා. තවත් ගෙදර තියෙන ඩිවයිස් දෙක තුනකට ලොග් වෙලා බැලුවා. ඉතින් ඒවටත් මේ ඊමේල් එක ඇවිත් තියෙනවා. ඉතින් එතකොට මේක ගොඩක් ලොකු දෙයක් වෙන්න පුළුවන්. ඉතින් ඒ ගැන පැහැදිලිව සහ විස්තරාත්මකව වීඩියෝ එකක් කරන්න මේ වොයිස් මේ ඊමේල් එක ඉංග්‍රීසියෙන් කියන ආපු විදියටම සහ ට්‍රාන්ස්ලේට් කරලා සිංහලට සහ දෙමළට ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අන්න එතනින් කියව ගන්න. එහෙමත් නැත්නම් ඔයා මේක නොසලකා හැරියනම් යන්න ඔයාගේ Gmail වලට ගියන් පස්සේ ඔයාට ඇවිත් තියෙන ඊමේල් පෙන්නනවා. ඉතින් එතනින් ඔය කට්ටිය තෝරාගෙන ඒක කියව ගන්න, ට්‍රාන්ස්ලේට් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක නිකන් දෙනාව ඉතින් මේක දැනගත්තත් සමගින්ම මේක නොසලකා හරපු අයට දැනගන්න. ඉතින් තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මම ගිහන් චාරුක, මේ ගිහන් brother YouTube channel එක. එහෙනම් ගිහිල්ලා එන්න හැමෝම පරිස්සමෙන් ඉන්න.